Hi guys, good morning. Welcome back to our channel. ඔන්න වතුර එකක් නැතුවා උදේම කිරි එක හදාගන්න තමයි මේ යන්නේ. කිරිපිටි දාලා සීනිත් දාලා ඔන්න මම දැන් කිරිපිටි එක හදාගන්නවා. ඉතින් ළමයි වෙනදට වඩාද චුට්ටක් විතර වෙලා ගියා මම නැගිටින්න. ඉතින් මොර්නින් රූටින් එක ඔයගොල්ලන් දන්නවනේ. මම මුලින්ම කරේ ගෙවල් මිදුල් ටික අතු ගාලා වොෂ් එකක් දාගත්තා. ඊට පස්සේ හස්බන්ඩ්ුත් නැගිට්ටා. ඊට පස්සේ ඉතින් ඔන්න ටී එක හදාගන්නවා. දැන් මම මේ ටී එක හදාගන්න ගමන් අපි දෙන්නම සීනි චුට්ටක් අඩුවෙන් තමයි බොන්නේ ටී වලට. ඉතින් පොඩ දාලා තමයි මම බලන්නේ. මොකද එකපාර සීනි වැඩි වුණොත් එහෙම මට නම් ටී එක කොහෙත්ම බොන්න බෑ. ඇත්තටම මට ඒක හරිම අමාරු වැඩක් සීනි දාලා ගොඩක් සීනි දාලා ටී බොන එක. ටී විතරක් නෙමෙයි මම සාමාන්‍යයෙන් තේ එකට කෝපි එකට උනත් ගොඩක් සීනි අඩුවෙන් තමයි බොන්නේ. ඒක අපේ ශරීරයටත් හොඳයිනේ. ඔයාලා දන්නවනේ කොහොමද. ඉතින් ඔන්න ටී එක හදාගත්තා. ඔන්න ඉතින් ටී එක හදලා ඉවර වෙලා මම දැන් ටී එක මේ පෙරා ගන්නවා. ඉතින් ළමයි ටී එක පෙරා ගත්තට පස්සේ මම ටී එක පොඩ්ඩක් නිවා ගන්නවා මේ විදිහට. ඒ පෙන ගතියට නම් මං හරිම ආසයි. ඉතින් ඔන්න මේ තියෙන්නේ හස්බන්ඩ්ගේ මග් එක. මේ තියෙන්නේ මගේ මග් එක. ඔන්න ඊට පස්සේ ඉතින් අපි දෙන්න ටී එක දාගෙන මේ විදිහට මම ලෑස්ති කරගන්නවා. Okay, tea is ready. අද බ්‍රෙක්ෆාස්ට් වලට පාන් වලට චීස් ගාලා තමයි මම ලෑස්ති කරගත්තේ. ඉතින් ඔන්න මේ තියෙන්නේ අපි දෙන්නගේ බ්‍රෙක්ෆාස්ට් එක. ඔන්න ඉතින් ඊට පස්සේ අපි දෙන්න බ්‍රෙක්ෆාස්ට් එක ගත්තා. ඉතින් ළමයි බ්‍රෙක්ෆාස්ට් එක ගන්නකොට තමා අපි දෙන්න ගොඩක් වෙලාවට ගොඩක් දේවල් කතා කරන්නේ. ඉතින් ඔන්න ඔහොම කතා කර බ්‍රෙක්ෆාස්ට් එක සහ අපි දෙන්නගේ ටී එක ගත්තේ මේ විදිහට තමා. ඊට පස්සේ ඉතින් කුස්සියට ඇවිල්ලා මග්ස් ටිකයි කෑම කාපු ප්ලේට්ස් උයි ඒ ටික වොෂ් කරගත්තා. Hi guys, welcome back to my channel. ඉතින් කොහොමද ඔයාලා හැමෝම හොඳින් නේද? මට හිතුණා පොඩ්ඩක් ඔයාලත් එක්ක කතා කරන්න. හස්බන්ඩ් නම් එළියට ගිහිල්ලා එයාගේ පොඩි වැඩ වගේකට සහ එයාගේ මහ ගෙදර ගියා. ඉතින් මම දැන් ගෙදර ඉන්නේ. ඉතින් ඇත්තටම මගේ channel එක මේ වෙනකොට subscribe කරලා තියෙන හැම දෙනෙක්ටම ගොඩාක් thank you. හිතුවටත් වඩා ඉක්මනට subscribers එකතු වෙලා තියෙනවා. ඉතින් ඒ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. අපි දෙන්නගේ මේ life journey එක බෙදා ගන්න අපි හරිම සතුටින් ඔයාලව පිළිගන්නවා. ඉතින් එහෙම තමයි ඔන්න channel එකේ විස්තරේ. ඔයාලත් එක්ක බෙදා ගන්න තව දෙයක් තියෙනවා. ඊයේ පොඩක් එළියට ගියා. ඊට පස්සේ ගත්ත පොඩි බඩු කීපයක් තියෙනවා ඔයාලට පෙන්වන්න. මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා ඒ දේවල් දකින්න. සාමාන්‍යයෙන් මමත් කැමති දැන් YouTube channel මමත් බලනවානේ. එතකොට මමත් කැමති අනිත් අයගේ ඒ තියෙන අනිත් අය ගත්තේ මොනවද? එතකොට ඒගොල්ලන්ගේ බෑග් එකේ තියෙන මොනවද? ඒ වගේ දේවල් දැනගන්න ඉතින් කැමතියි. මම හිතනවා ඔයාලත් මම ඊයේ ගත්ත දේවල් බලන්න කැමති වෙයි කියලා. එහෙනම් බලමුද? ඔන්න ඉතින් මොනවද තියෙන්නේ කියලා බලමු එහෙනම්. ඉතින් මගේ බොඩි ලෝෂන් එක ඉවර වෙලා තිබුණේ. ඊට පස්සේ මම මේ බොඩි ලෝෂන් එකක් ගත්තා. මම පාවිච්චි කරන්නේත් වැස්ලින් එකේ මේ ඇලෝවේරා බොඩි ලෝෂන් එක. ඉතින් මේක වුණා මට 1650ක්. මේක 1650ක් වුණා. ඔන්න ඉතින් මේක තමයි මම ගත්ත බොඩි ලෝෂන් එක. ඊට පස්සේ මම තව ගත්තා මෙන්න මේ nail polish remove එක CC UK බ්‍රෑන්ඩ් එක. මේක මේ UK බ්‍රෑන්ඩ් එකක්. ඒ ෂොප් එකේ කෙනා නම් කිව්වා මේක හොඳටම හොඳයි කියලා. මම තාම පාවිච්චි කරේ නැහැ. ඉතින් ඊනේ ගත්තේ. මේක උනේ මට රුපියල් මේකත්
550ක් වගේ තමයි මට උනේ. මම කලින් පාවිච්චි කරේ Nature Secrets දම් පාට බොටල් එක. ඉතින් මට හිතුණා එක මාරු කරලා බලන්න ඕනේ කියලා. ඔන්න මේක තමයි මම ගත්තේ. ඉතින් මේක 550යි. ඊට පස්සේ මම ගත්තා මේ cotton balls එක. මේක උනේ රුපියල් 370ක්. මේකේ තියෙනවා 80ක් cotton ball 80ක් තියෙනවා. jumbo size තියෙන්නේ. ඉතින් මේක 370ක් තමයි උනේ. ඊට පස්සේ මම ගත්තා face wash එකක්. මේක ජැනට් එකේ ආයුර්වේද real carrot face wash එක. ඔයාලට පේනවා ඇති මේක. ඉතින් ඊට පස්සේ මේ විදිහට බෑන්ඩ් එකක් ගත්තා. මොකද මේ ඇත්තට මම ගෙදර නම් ෆේෂල් එකක් දානකොට ඒ වගේ ෆේස් ට්‍රීට්මන්ට් කරනකොට මම නෝමලි මුකුත් එහෙම පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් දැන් ඔයාලට වීඩියෝස් කියනවානේ. ඉතින් එතකොට මට හිතුණා ඔයාලට ක්ලියර් වෙනවා සහ මගේ hear එක මේ ප්‍රොටෙක්ට් කරගන්න. ඉතින් මේ වගේ බෑන්ඩ් එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් මේක මම ගත්තා. මේක උනේ මට 220යි. ඉතින් මේක සහ මේක ඇත්තටම කීල්ස් එකෙන් ගත්තේ. මට හිතුණා ඔයාලට මේක පෙන්වන්න ඕනේ කියලා. ඇත්තටම මම මේක පාවිච්චි කරා ඊයේ ස්ප්‍රින්ග් ටයිම් එයාර් ෆ්‍රෙෂ්නර්. මේක උනේ රුපියල් 350යි. ඇත්තටම ගානේ විදිහට මාරම වාසි සහ මේ හොඳ සුවඳක් තියෙනවා. මේක ලැවෙන්ඩර් එක. මේකේ තිබුණා ස්ට්‍රෝබෙරි ලැවෙන්ඩර් ඔය වගේ ගොඩක් එසෙන්ස් ಜಾති වලින් තිබුණා. ඉතින් මම ගත්තේ මේකත් ඇත්තටම මාරම සුවඳක් තියෙනවා. ගොඩක් වෙලක් තියෙනවා සුවඳ. ඉතින් ඔන්න මේ අයිටම්ස් ටික තමයි මම ගත්තේ. ඉතින් ඔන්න ඊයේ මම ගත්ත දේවල් ටික මම ඔයාලත් එක්ක බෙදා ගත්තා. මම හිතනවා ඔයාලකට කැමති වෙයි කියලා. ඉතින් ළමයි ඔන්න ඔහොම තමයි මගේ උදේවරුව ගෙවෙන්නේ. දැන් වෙලාව 11යි. හස්බන්ඩ් එළියට ගියාම නම් මට හරිම කම්මැලි. ඉතින් කරන්න දෙයක් නැහැනේ. කරන්නේ කොහොමද ඉතින් ෆෝන් එක ඔබන එකම තමයි. ඊට අමතරව ඉතින් පත්තරේ තියෙනවා මගේ. ඒක ඉන්නේ මාසෙට එකපාරයි. ඒක කියවනවා. ඉතින් ඒක කියලා ඉවර වුණාම ආයෙ කරන්නේ ෆෝන් එක ඔබන එක. ඉතින් 11යි කියන්නේ සාමාන්‍යයෙන් මම උයන වෙලාව. ඇත්තටම අද උයන්නේ නැහැ. අපි දෙන්න ලන්ච් එක එළියෙන්. ඉතින් හස්බන්ඩ් කිව්වා ඉද්දියා කෑම එකක් අරන් එන්නම් කියලා. ඒක නිසාද මට උයන්න නැහැ. ඉතින් ළමයි දැන් බඩගින්නකුත් එනවා. මොකද අද මම එක පාන් පෙත්තයි කෑවේ. කිරි එක බිව්වා. ඉතින් ඒක නිසා 11යි කියන්නේ තේ එකක් ආයි බොන්න ඕනේ වගේ අයිඩියා එකක් තමයි තියෙන්නේ. හැබැයි එතන මම දැන් තේ බොන එක ටිකක් සීමා කරලා තියෙන්නේ. කැෆේන් එකට එච්චර හොඳ නෑ කියන නිසා. නැත්තම් සාමාන්‍යයෙන් උයන කමම්ම තේ එකක් තමයි බොන්නේ. එහෙනම් අපි වෙන මොනම හරි අද කමුද? බලමුද මම මොනවද කන්න යන්නේ දැන් කියලා. එහෙනම් බලාගෙන ඉන්න දිගටම. ඉතින් මේ තියෙන්නේ රිච් ලයිෆ් එකේ සෙට් යෝගර්ට්. මේ තියෙන්නේ චොකෝ චිප්ස්. කප් එකත් වොෂ් කරගෙන මම කප් එකට දාගන්නවා මුලින්ම යෝගර්ට්. මේ තියෙන්නේ මම දාගත්ත යෝගර්ට්. දැන් මම මේකට චොකලට් චිප්ස් උත් දාගන්නවා මේ විදිහට. ඉතින් තව ටිකක් අපි දාගමු. ඉතින් මේ තියෙන්නේ යෝගර්ට් එකට මම චිප්ස් දාගෙන අද මේක තමයි මගේ ස්නැක් එක. ඉතින් බලමුද එහෙනම් කාලා රස කොහොමද කියලා. යමුකෝ අපි සාලි පැත්තට. ඔන්න ළමයි ඉතින් මම දැන් මගේ ස්නැක් එක හදාගත්තා. මේ විදිහට මේ සෙට් යෝගර්ට් වලට කම්ප්ලෙක්ස් එකතු කරලා තමයි මම මේ අද ස්නැක් එක හදාගත්තේ. ඉතින් දැන් තියෙන්නේ කන්නයි. මේ බලන්නකෝ හොඳ රස පාටක් තියෙනවා. ඔයාලා try කරලා බලන්න. හොඳ මේ ටයිම් එකක් ළමයි අද මට.
හරිම රසයි. මේ කියන්නේ යෝගට් එකට මේ චොකලට් චිප්ස් හැපෙනකොට හරිම ක්‍රිස්පි and කිරි රසයි දෙකම මික්ස් වෙලා අනිමාරම රසයි. ඉතින් ඔන්න ඕක මම රස කර කර කෑවා. ඉතින් ඔන්න හොම මම කන ගමම්ම මොබයිල් එකත් අරගෙන පොඩි වීඩියෝ එකකුත් බැලුවා. සහ මගේ වීඩියෝස් වලට කොච්චර views ඇවිල්ලාද, කමෙන්ට් මොනවද, ඔය වගේ දේවලුත් මම මේ වෙලාවට බලනවා. ඉතින් ළමයි ඇත්තටම අද වීඩියෝ එකේ ගොඩක් වෙලාවට මම කතා කරන කෑලි ගොඩක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන් කැමති වෙයි කියලා. ගොඩක් අය කැමතිනේ day in life බලන්න. ඉතින් ඔන්න දැන් මම මේක කාලා ඉවරයි. යමුද එහෙනම් මේක වොෂ් කරලා එන්න. එහෙනම් යමුකෝ මේක අපි වොෂ් කරලා එන්න. ඉතින් මම මගේ මග් එකත් සේදලා ඉවර කරා. මගේ අම්මගෙන් කෝල් එකකුත් ආවා. එයත් එක්ක චුට්ටක් කතා කරලා මෙන්න මේ විදිහට තමයි ඉතින් මගේ උදේවරුව ගෙවෙන්නේ ළමයි. ඉතින් ළමයි ඔන්න ඔය විදිහ තමා ෆ්‍රී වෙලාවට කරන්න. ඉතින් මොබයිල් එක ඔබන එක හස්බන්ඩ් නැති නිසා ඊට අමතරව වැඩක් තියෙනවා. ඉතින් ඒ වැඩේට යොදවනවා කාලය. දැන් මට තියෙනවා කැමරා එක සෙටින්ග්ස් වගේක් හදන්න ඕනි. ඒක පොඩ්ඩක් try කරලා බලන්න මට හදන්න පුළුවන්ද කියලා. එහෙම නැතිනම් දන්නවනේ අපේ සෝනු මල්ලි එන්න එයා ගාවට තමයි යන්න ඉන්නේ. මම ඔයාලට වැඩි විස්තර ඒ කැමරාව ගැන පස්සේ කියන්නම්. ඒක බලන්නත් තියෙනවා. ඊට අමතරව මගේ vlog එකට නෙමෙයි ඇත්තටම vlog එක edit කරන්න තියෙනවා. ඉතින් බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. මට ඒ ටික නම් clip කරගන්න බැරි වෙයි. but මම ඊට පස්සේ මොනවද මම කරන්නේ කියලා ඔයාලත් එක්ක බෙදා ගන්නම්. ටිකටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. එහෙනම් හම්බ වෙමු. hi ළමයි. අනේ sorry මම ඇත්තටම හිතාගෙන හිටියේ අද full day vlog එකක් ගෙනවා කියලා. ඒත් මේ vlog එක මම ගොඩක් කතා කරානේ අද. ඉතින් ඇත්තටම දික් වුණා. හස්බන්ඩ් ආව එකමාරට විතර. ඊට පස්සේ අපි දෙනම ලන්ච් අරගෙන අද එළියේ ලන්ච් එක ගත්තේ. මම ඒ ටිකත් ගත්තේ නැහැ. ලන්ච් අරගෙන පොඩක් වෙලා කතා කර කර ඉඳලා දැන් 3:00යි හස්බන්ඩ් එළියට ගියා. එයාට ආයමත් වැඩ වගේක් තියෙන නිසා. ඉතින් මම මේ vlog එක මෙතනින් එහාට ඉස්සරහට ගෙනියන්නේ නැහැ. මම හිතනවා අද මෙතනින් ස්ටොප් කරන්න. ආයමත් අලුත් vlog එකකින් අපි හම්බ වෙමු. මීට වඩා වෙනස් එකකින්. එහෙනම් මගේ channel එක තාමත් ඔයගොල්ලන් subscribe කරේ නැත්නම් මේ අලුතෙන් බලන ඔයගොල්ලන්ට තමයි කියන්නේ please subscribe කරන්න. සහ ඔයාලගේ ඕනම හිතන සහ අලුතෙන් මොනවද මම කරන්න ඕනේ videos, අලුතෙන් මොනවද එන්න ඕනේ, මොනවද වෙනස් වෙන්න ඕනේ කියන හැමදේම අනේ මට please comment එකක් දාන්න. ඔයාලගේ comment එක මට ගොඩක් වටිනවා. මම දැනට ඇත්තටම comment කරන්නේ මම දන්න කීප දෙනෙක්නේ. අලුත් යාළුවෝ කීප දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා. මට හරිම සතුටුයි. ඉතින් thank you ඒගොල්ලන්ට. වෙනස් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් මට කියන්න. ඉතින් එහෙනම් අලුත් vlog එකකින් ආයෙමත් හම්බ වෙමු. මම අදට යනවා. මෙතනින් එහාට මම කරන්නේ නැහැ. අද මට ගමනක් යන්න තියෙනවා මගේ කසින් එක්කලා, කසින් නංගිත් එක්ක. ඒක නිසා අද මම ස්ටොප් කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එහෙනම් ඔයගොල්ලෝ හැමදාමත් පරිස්සමින් සතුටින් ආදරෙන් ඉන්න. මමත් ඔයගොල්ලන්ට ආදරෙයි. එහෙනම් bye.